විතරත් මහත්මයා, අපි සමාජයේ දකින එකක් තමයි සමහර ලාවට මේ තරුණ කාන්තාවෝ යුවතියන්ගේ මුහුණේ පෙනුම රෝෂිකාගේ වගේ. අතපය පෙනුම මගේ වගේ. විශාල ප්‍රශ්නයක් නේ මේක. නේ? ඒ නිසා දැන් ඒකට විකල්පයක් නැද්ද? මුහුණ විතර සුදු වුණාම ඇතිද? නෑ, ඇත්තටම එහෙම වුණාම තමයි අර ආටිෆිෂල් ගතිය වැඩියෙන් පේන්නේ. මුහුණ විතරක් සුදු වුණාම ඒක කෘත්‍රිම බවක් එනවා. ඒ වෙනුවෙන් තමයි අපේ බොඩි ලෝෂන් එක. මේ තියෙන්නේ ප්‍රොමිග්‍රනේට් බොඩි ලෝෂන් එක, දෙලුම් සාරය අන්තර්ගත කරලා තියෙන බොඩි ලෝෂන් එක. මේකේ දෙලුම් සාරය, ඇල්ෆා බියුටින්, ඇලෝවේරා එක්ස්ට්‍රැක්ට් කියන සංඝටක තුනම අන්තර්ගත කරලා තියෙන, විශේෂයෙන් ඇල්ෆා බියුටින් කියලා කියන්නේ හැම මෙලනින් වර්ධනය අඩු කරන්න, මෙලනින් පාලනය කරලා හැම පැහැපත් වෙන්න උදව් වෙන සංඝටකයක්. ඉතින් දෙලුම් කියලා කියන්නේ අපි දන්නවා බොහොම සෞඛ්‍ය සම්පන්නව නිරෝගීව හැම පැහැපත් කරන්න පාවිච්චි කරන දෙයක්. අපේ දේශීය ආයුර්වේදයේ බොහෝ විට ඖෂධ සඳහා යොදා ගන්න වටිනා ඖෂධයක්. ඉතින් මේ දේ පාවිච්චි කරලා අපිට මූණ වගේම හමත් පැහැපත් කරගන්න, සුදු වෙන්න පාවිච්චි කරන්න පුළුවන් ෆේස් මේ බොඩි ලෝෂන් එක අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඔව්. මොකද මූණ විතරක් නෙවෙයි, ඔබේ මුළු ශරීරය ගැනම අවධානය යොමු කරන්න ඕනේ. නැත්තම් අර කිව්වා වගේ තත්ත්වයකට පත් වුණොත් එහෙම ඔබේ ප්‍රතිරූපයට ඒක දැනෙන හානියක්. ඒ හින්දා හානියකින් තොරව සැබෑ ප්‍රතිරූපයක් නිර්මාණය කරගන්න මේ නිෂ්පාදන පිළ ඉතාමත්ම වැදගත්.